ශ්‍රී ලාංකික කලා ක්ෂේත්‍රයේ දක්ෂ නිළියක් මෙන්ම නිරූපිකාවක් වන ටීනා ෂෙනෙල් කියන්නේ ඇයගේ සුවිශේෂී විලාසිතා නිසාම නිරන්තරයෙන්ම කාගේත් අවධානය දිනා ගන්නා චරිතයක්. ඇය රංගනයට මෙන්ම විලාසිතා නිර්මාණයට සහ නිරූපණයට දක්වන්නේ පුදුමාකාර ලැදියාවක්. ඇයගේ ෆැෂන් ඩිසයින් සහ විලාසිතාවන්ගේ ප්‍රධාන ලක්ෂණ. ටීනා ෂනෙල් කියන්නේ රංගන ශිල්පිනියක් විතරක්ම නෙමෙයි. ඇය සාර්ථක ව්‍යවසායිකාවක්. ටීනා ෂනෙල් නමින් තමන්ගේම ඇඟලුම් සහ විලාසිතා සන්නාමයක් පවත්වාගෙන යන ඇය මෙමගින් නවීන පන්නයේ ආකර්ශනීය සහ සුවපහසු ඇඳුම් මෝස්තර රැසක් හඳුන්වා දී තියෙනවා. සරාගී මෙන්ම අලංකාර විලාසිතා. ඇයගේ පෞද්ගලික විලාසිතා දෙස බැලීමේදී බටහිර පන්නයේ විලාසිතා වලට ඇය වැඩි කැමැත්තක් දක්වන බව පෙනෙනවා. ඒ වගේම ශරීරයේ හැඩය මතු කර පෙන්වන සහ නවීන කට් සහිත මෝස්තර ඇය නිතර භාවිතා කරනවා. අපි ඊළඟට බලමු සාම්ප්‍රදායික ඇඳුමට නවීන පෙනුමක්. ටීනා ශ්‍රී ලාංකික ඔසරිය හෝ සාරිය වැනි ඇඳුම් අඳින විට පවා ඒ සඳහා නවීන පන්නයේ වෙනස්කම් එකතු කිරීමට කටයුතු කරනවා. වර්ණ සහ ආභරණ භාවිතය. ඇය බොහෝ විට තද වර්ණ වන කළු, රතු, සුදු සහ රන් රිදී වර්ණ ඇඳුම් සඳහා බහුලව භාවිතා කරනවා.